ආයිබෝවන් ආයිබෝවන් ළමයෝ, කොහෙද මේ කඩිමුඩිය දුවන්නේ? ආයිබෝවන් මාමේ ආයිබෝවන්. මං මේ යනවා අපේ පන්සලේ තියෙන වැඩසටහනක් ගැන දැනුවත් කරන්න. පන්සල කිව්වේ පුතේ? අපේ මේ මාතලේ මඩවල උල්පත මොරගහමඩ ශ්‍රී සුරම්‍යාරාම විහාරස්ථානයේ මාමේ. හැබැයි ඉතින් ඒකේ අම්බලන්ගොඩ විස්ගම් රූකඩ කණ්ඩායම ඇවිල්ලා රූකඩ පෙන්නනවනේ අගෝස්තු මාසේ 26 27 28 දවස් තුනේම. හැබැයි බොහොම අපූරුයි නෝ. ඒක තමයි මාමේ මමත් මේ බොහොම ආසාවෙන් ඉන්නේ. ඉතින් මම මේක ගම පුරා කියාගෙන යන්නේ මොකද මේක මේ බලනවා වගේ හිනා වෙවි තවත් පිනක් රැස් කරගන්න පුළුවන් නේ මාමේ. මේ ඉදිවෙමින් පවතින වහල් කඩ හා ප්‍රාකාර බැම්මට ආධාර පිණිස තමයි මේක කරන්නේ. බොහොම අපූරුයි පුතේ, බොහොම අපූරුයි. මාත් ඔය ඒ කාලේ බැලුවට පස්සේ තාම රූකඩ බලලා නෑ පුතේ. බොහොම හොඳ කලාවක් නෙවෙයි රූකඩ කලාව. ඒකනේ මාමේ මමත් ඉතින් මේ මේ හරිම ආසාවෙන් ඉන්නේ මාමේ. මාමත් ඔය හම්බෙන හැමෝන්ටම මේ පණිවිඩය දීගෙන යන්න. හොඳ හොඳ පුතේ, මම ගිහින් කියන්න. එහෙනම් මට පරක් වුණා මාමේ, මං යනවා ඈ. හොඳ පුතේ හොඳ.